ඔන්න අද ගෙනල්ලා තියෙන අපේ සර්වර් ළඟදි වෙන්න තියෙන අලුත්ම ඉවෙන්ට් සෙට් එක අප්කමින් වීඩියෝ එකක් තමයි. ඉතින් කට්ටිය ඉතින් ඉස්සරහම සෙට් වෙලා ඉන්න, මොකද වෙන්නේ කියලා බලමු මොනවද එන්න තියෙන ඉවෙන්ට්. මේකේ අපිට එන්න තියෙනවා මිස්ට්‍රි ෂොප් එකකුයි ලක් රොයල් ඉවෙන්ට් සෙට් එකකුයි තමයි අපිට එන්න තියෙන්නේ. අපි ඉවෙන්ට් ටික ඉස්සරහට කතා කරමු, වැඩි කතා නැතුව. ඉතින් අද අපි බලමු ඉතින් අපිට එන්න තියෙන ඉවෙන්ට් ටික මොනවද කියලා. ඉතින් දැන් සෙට් වෙමු වීඩියෝ එකට. මං දැන් මේ වෙනකොට ඉන්නේ ඉන්දුනීසියන් සර්වර් එක. මේ සර්වර් එකට නම් ඇවිල්ලා තියෙන මිස්ට්‍රි ෂොප් එක දවස් 12ක් වගේ කාලයකට තමයි. ඉතින් මං ලක් එක කැරකුවාට 74යි ආවේ. ඉතින් පේනවනේ ඉතින් මාර මඩුවට ගොඩාක් දේවල් තියෙනවා. පරණ ඉමෝට් කලෙක්ෂන් එකක්ම තියෙනවා මේ විදිහට බලන් යන්. ඉතින් අපි පේනවනේ ඉතින් පට්ට පරණ ඉමෝට් සෙට් එකක්ම තියෙනවා මේ සර්වර් එකේ නම්. අපිටත් මේ මිස්ට්‍රි ෂොප් එක ළඟදි වෙනවා. බලන් යන් ඉතින් අපි පේනවා ඉතින් එවෝගන් මැක්ස් කරන ටෝකන් එකක් එimhe ජෙම් 3ක් විතරක් එන්නේ. අපේ සර්වර් එකේම මාරම ගණන් ඉතින් පේනවා ඉතින් මාර ඉමෝට් නේම් චේන්ජ් කාඩ් එකේම 140යි ඩයමන්ඩ්. සුප් බණ්ඩල් එකකුත් දීලා තියෙන විදිහට ෆීමේල් බණ්ඩල් එකකුත් මේ විදිහට කරන එකෙන් ක්‍රියේට් කරලා තියෙනවා පේනවා ඉතින් ඒකත් මාරම ක්වොලිටියට ක්‍රියේට් කරලා තියෙනවා. අපි ස්කිප් කරලා බලමු එහා පැත්තේ තියෙන විදිය. පේනවා ඉතින් අලුත්ම ටෝකන් ජාතියක් දීලා තියෙනවා. ඒක නම් හරියටම අපිට එයිද දන්නේ නෑ. පේනවා ඉතින් පරණම දේවල් ටිකක් තමයි පේනවා ඉතින් පරණම ඉමෝට් කලෙක්ෂන් එකකුත් දීලා තියෙනවා මේකට නම්. අපේ සර්වර් එක නම් මේවා ඉතින් ජීවිතේට එන්නේ නෑ. ඉතින් මේ ෂොප් එකක් ආව ඉතින් ගොන් ඒවා එන්නේ ඉතින්. පේනවා ඉතින් රෝස මල දෙන ඉමෝට් එකේ ඉතින් ආයේ පරණ ප්ලේස් වල තමයි ඉතින් දන්නේ මේ ඉමෝට් ඉතින්. සුපර් ඉමෝට් ටිකක් තමයි දීලා තියෙන්නේ. මම ටී-ෂර්ට් එකකුත් දීලා තියෙනවා. පේනවා ඉතින් පරණම ජර්සියක් ඉතින් මේකත් FF කියලා ගහලා තියෙන පරණම ජර්සියක් ඉතින් මේකත්. පේනවා ඉතින් මාරම ක්වොලිටියට තියෙන ඒවත් ඉතින්. අපි බලන් යන් දිගටම. මේ ගොඩක් ඩවුන් පැක් මයි ඩවුන්ලෝඩ් නෑ. මේල් බන්ඩල් එක මේ තමයි දීලා තියෙන්නේ ඉන්දුනීසියානු සර්වර් එක නම් ෂොප් එකේ. ඒකත් ක්වොලිටි නිකන් අර වයිට් ජර්සි සීන් එක තියෙන්නේ උඩ ටී-ෂර්ට් එක. පේනවනේ ඉතින් මාරම ක්වොලිටි ඉතින් මේවා නම්. අපි ලක් රොයල් පැත්තට වෙද්දි සුපිරි මැක් 7 ගන් ස්කින් එකක් දීලා තියෙනවා. ඒත් එක්කම ඉමෝට් දෙකුත් මේකට දීලා තියෙනවා. අර එක්ස්චේන්ජ් කරලා ගන්නවා නම් එහෙම ගන්න පුළුවන් මාර වාසියක්. පේනවනේ ඉතින් සුපිරිම මැක් 7 එකක් මේ ගන් ස්කින් එක අපි ළඟදි වෙනවා පේනවනේ. මාරම පදි රිමෝට් ටිකක් තමයි මේකට දීලා තියෙන්නේ. මේ විදිහටම අපේ සර්වර් එකට එනවා ළඟදිම. හරියටම කන්ෆර්ම් ඩේට් එක නෑ ඉතින් ළඟදිම එනවා. ඉතින් කට්ටිය ඩයමන්ඩ් එකක් එහෙම ටොප් කරලා තියාගමු. මේ පේනවනේ කෑලි 100 යෑම තියෙන්නේ ඉතින්. දෙපාරක් ඇදුනොත් එහෙම ඉතින් ආයේ මාරම වාසියක් තියෙන්නේ ඉතින්. එක ස්පින් එකක් වෙන්නේ ජෙම් 19ක් පහක්. මේ මැක්ස් 7 එක එක්ස්චේන්ජ් කරලා ගන්නවා නම් කෑලි 225ක් ඕන වෙනවා. පේනවනේ ඉතින් ඉමෝට් ටිකත් එක්ස්චේන්ජ් කර හැකි. මේත් එක්කම සුපිරිම බණ්ඩල් එකකුත් රිටර්න් කරලා තියෙනවා මේ විදිහට. පේනවා ඉතින් මාරම වාසියක් ඉතින් ඈ. ග්‍රෑන්ඩ් ප්‍රයිස් බණ්ඩල් එකත් මං දැකනවා. මාරම කොල්ලි. මොකක් හරි එක තමයි මේක දීලා තියෙන්නේ. කොහොම අපිට නම් කොහොම වෙයිද දන්නේ නෑ මේකත්. එක්ස්චේන්ජ් කරන්න පුළුවන් මං හිතන්නේ. ඔව්. එක්ස්චේන්ජ් කරනවා නම් කියලා 250ක් ඕනේ. අර නිකන් තෝර්ගේ මිටිය වගේ සීන් එකකුත් තියෙනවා ඒකේ. ඒකක ටෝකන් 100ක් වෙනවා. පේනවනේ. සුපිරිම ක්වොලිටියට ඉන්දුනීසියන් සර්වර් නම් මාර මඩුවට තමයි මේ වගේ ඒවා එන්නේ. ඉතින් අපේ සර්වර් එකට ගිනි ගණන් විදියට ආවට මේ සුපිරි බණ්ඩල් එකකුත් දීලා තියෙනවා. මොකද්ද ඒක මොකකටද දීලා තියෙන්නේ අර නෝමල් සුපිරිම ඩිස්කවුන්ට් එකකුත් දීලා තියෙනවා ඒකට නම්. අපේ සර්වර් එක මේ බණ්ඩල් එක එයි කියලා ගොඩාක් දුරට හිතෙනවා. ඉතින් හරියටම කියන්න බෑ ඉතින් මේක එයිද කියලාම. අර ඉවෙන්ට් දෙක නම් ෂුවර් කරගෙන වෙනවා. මේ ෂොප් එකේ එහෙම නම් කට්ටිය ඉතින් ඩයමන්ඩ් ටිකක් මේ ටොප් කරලා තියාගමු. මේකෙන් ටිකක් අඩුවට ගමු අපි. මේ විදිහට ගොඩාක් කට්ටිය දැන් හොයන එකක් තමයි බනි බණ්ඩල්. පේනවා ඉතින් අලුත්ම බනි බණ්ඩල් ටික ඉන්දුනීසියානු සර්වර් ඉන්කියුබේටර් විදිහට තමයි රිටර්න් කරලා තියෙන. පේනවා ඉතින් අලුත්ම බනි බණ්ඩල් සෙට් එක දීලා තියෙනවා ඉන්දුනීසියානු සර්වර් එකට නම්. අපේ සර්වර් එකට නම් එන්නේ මේ ඔක්තෝබර් 20 ටෝකන් ටවර් ඉවෙන්ට් එකක් විදිහට. ටෝකන් ටවර් එනවා කියන්නේ ජෙම් ඉතින් අඩුම 5000ක් වත් හයි ඉතින් එක බණ්ඩල් එකක් ගන්න අඩුම ටෝකන් එකතු කරන්න දැන් මේ සර්වර් නම් දීලා තියෙන ඉතින් අර බනි ඔලු වලටයි අර ඉන්කියුබේටර් වලට එක්ස්චේන්ජ් කරන්න අපේ සර්වර් නම් කොහොම වෙයිද දන්නේ නෑ ඉතින්. බොහෝ දුරට හිතන්නේ ටෝකන් ටවර් ඉවෙන්ට් එකක් විදිහට තමයි අපේ සර්වර් එකට නම් එන්නේ.. මේකෙන් ඉතින් ඩයමන්ඩ් 5000ක් රෙඩි කරලා තියාගමු කට්ටිය විජාටම. අපි බලන් යන් ඉතින් පේනවනේ මේ පරණ බණ්ඩල් ටික නම් ඇවිල්ලා නෑ. ඉතින් අලුත් බණ්ඩල් ටික තමයි මේ සර්වර් දීලා තියෙන්නේ. අපේ සර්වර් තමයි අර ගොඩක් බණ්ඩල් ටිකක් එයි කියලා හිතනවා. ඉතින් අපි ඔක්තෝබර් 20 තමයි මේ බනි බණ්ඩල් ටික රිටර්න් වෙන්නේ. ඔය විදියට ටොප් අප් ඉතින් කරොත් එහෙම වාසියක් ඉතින්. ජෙම් 100ක් ටොප් කර 50ක් ෆ්‍රී මේ සර්වර් එක නම්. ජෙම් 200ක් ටොප් කර 100ක් ෆ්‍රී. මාරම වාසි තමයි ඉතින් මේවා. මේ සර්වර් එකේ නම් ජෙම් 100ක් වෙනවා අපේ ලංකා මිලෙන් 352ක් පේනවනේ ඉතින්. ඉන්ඩෝනේසියන් සර්වර් කියන්නේ ඉතින් ආ ඉතින් කියන්න දෙයක් නෑ නේ, දන්නෝ දනිති. මිස්ටි ෂොප් එක නම් ළඟදි වෙනවා කට්ටිය ඉතින් ඩයමන්ඩ් ටික ටොප් කරලා තියාගමු ඉෂාටම. ගැම්මට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඉතින් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා පාරක් දාලා පොඩි සපෝට් එකක් දෙමු. සබ්ලා 1000 ගාන පොඩි සපෝට් එකක් දෙන ගමන් එහෙනම් අදට අපි යනවා. මේ වගේම තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු.